जोना दिवसीवर्यागे पोतेन उपुटागत कोटसगी समिदानन वहांसेगे पानिवेडे देवन वरतात जोनावेत पेमिनेय नुब नेगिट निनीविय नम शेष्ट नगरेट गोस मा नुबट कियन पानिवेडेय एहि प्रकाश करन्नै समिदानन वहांसेट वदाल सेक एविट जोना नेगिट समिदानन वहांसे नियम कल पारिधि निनीवेट गियेय निनीवे इता विशाल नगरे की ए हरा यामट दवास्तुना गतवे जोना नगरेट अतुल्वी एक दवसा गमन कर थव दिन सतलियकिन निनीवे वेनसेनु एतै मुरगासा प्रकाश कलेय निनीवे वैसियो देवियान वहांसे केरे विश्वास कर उपवासयक नियम कोट लोकुवाय पटन कुडाय दाक्वा दलरेदि हेंदगत्तोय ए आरंच्य निनीवे रजुवेत पेमिनिविट ओहु सिंहासनेन बैस तम सालुव इवतला दलरेदि पोरवागेन अलुपिट हिंदगत्तेय एविट ओहु निनीवे पुरा नियोगया पलकलेय ए मेसेय मागे सह मागे उत्तमयानन्गे नियोगे पारिधि मिनिसेक्वत मुर्गेक्वत गवेक्वत बैटलवेक्वत किसीम दया रस नुबला नुबलावा किसीम खेम नुकावा वतुर नुबोवा मनुष्योद मुर्गेयोद दल प्रेदिपुरवागेन देवियन वहांसेट बालवत्से मुरगसत्वा ओहु एकिनेका तम तमागे नपुनु मार्गेन तमंट एब्बहि दामरिकांबलिंद हरित्वा अपविनाशनोवन पिनिस समहर विट देवियन वहांसे हरि तमन सित विनाश करगेन तमंगे बलवत् उदहसिन दुरुवन्न बेरिनेत देवियन वहांसे ओउन कलदेत ओउन नपुरु मार्गेन इवत्तु आयुरुद देक ओउन्ट करन्नट अदहस कल विपत गेन सित विनाश करगेन एय नोकल सेक देवाक्य सेय देविंदुनि ओब तैलुनु बिंदुनु सीता इवत नोदमन सेक देविंदुनि ओबे दया करुणावेन मट अनुकंपा कल मेनव ओबे विपुल दयावेन मागे अपराध मकालुव मेनव मागे केलिस मलिन मा मुलुमनिन्म सोदालुव मेनव मागे पाप मलिन मा पिवितुरु कल मेनव देविंदुनि ओब तैलुनु बिंदुनु सीता इवत नोदमन सेक देविंदुनि मातुल निर्मल सीताक मवा वदाल मेनव तिरसर नव अध्यात्म्याक मट दुन मेनव ओब हमुयेन मा फलवानु हरिय मेनव ओबे शुद्धात्म्य मा केरेन इवत नोकल मेनव देविंदुनि ओब तैलुनु बिंदुनु सीताक इवत नोदमन सेक ओब पुद पांडुरु वल्टर विसिनेत ओब एवाट रिसिनाम मम एवा ओबट पुदान्निमि दवन याग पूजा वलटद ओब रिसिनोवन सेक देविंदुन पिय पांडुरु नाम बिंदुनु हदवतकि देविंदुनि ओब तैलुनु बिंदुनु सीताक इवत नोदमन सेक सुपुअज्जयनद क्रिस्तु स्वामीन वहांसेट महिम्यात् प्रशंसावात् निरंतरेन्म अत्वीवा ओउन् दुरतिया जोब दुटुविट ओउन्ट ओहु हंदुनागत नोहैकिविय एहेत् ओहु हंदुनागत केनेहि म ओहु महा हंडिन हंडन्नटूह शोकेन तमन्गे सलु इरागेन तम हिस्पिट दूविलि दमागत् मिसे ओहु रय सतकुत् दवल सतकुत् ओहु समग ब्यमवाडिवि उन्ह किसिवेक् ओहुट वचन मात्रयकुद्व नोकीह मंद मागे शोकय इता बलवत् बव ओउन् तेरुंगत् बेविनि
ක්‍රිස්තුස් වහන්සේ ස්වාමින් වහන්සේට මහිමයත් ප්‍රශංසාවත් නිරන්තරයෙන්ම අත් වේවා. ස්වාමින් වහන්සේ ඔබ සමග වනසේක්වා. සුවිශේෂ කිසුදු ලුකස් තුමන් විසින් ලියා තිබෙන දේව වාක්‍ය මෙසේය. සමූහයා උන්නාස වෙත රැස්කකයිද්දී උන්නාසයේ මෙසේ වදාළසේක. මේ පරම්පරාව නපුරු එකකි. ඔව් හාස්කමක් සොයති. එහෙ ජෝනා හැර වෙන හාස්කමක් ඔවුන්ට නොදෙනු ඇත. ජෝනා නිනිවේ වැසියන්ට යම්සේ ලකුණක් වීද එසේම මනුෂ්‍ය පුත්‍රයානෝ මේ පරම්පරාවට ලකුණක් වනසේක. දේව විනිශ්චය දවසේදී දකුණු දිසාවේ රජින මේ පරම්පරාවේ මනුෂ්‍යයන්ට විරුද්ධව නැකිට ඔවුන් වර්ධන පත් කරන්නේය. ඈ සල්මොන්ගේ ප්‍රඥාව අසනුවස් පොළවේ සීමාන්තවල සිට පැමිණියාය. බලන්න සල්මොන්ගේ ප්‍රඥාවට වඩා ශ්‍රේෂ්ඨ දෙයක් මෙහි තිබේ. නිනිවේ මනුෂ්‍ය විනිශ්චය දවසේදී මේ පරම්පරාව සමග නැගී සිට ඔවුන් වර්ධන පත් කරන්නෝය. මන්ද ජෝනාගේ ධර්මදේශන ආසා උපස්තවි සිත්තරවාගත් බලන්න ජෝනාට වඩා ශ්‍රේෂ්ඨ දෙයක් මෙහි තිබේ. සමිදානන් වහන්සේගේ ගැලවීම දායක සුභාරංචිය මෙසේය. ප්‍රේමන්ත සහෝදර සහෝදරියනි, දෙවියන් වහන්සේ කියන්නේ දයාවේ දෙවියන් වහන්සේයි, ආදරයේ දෙවියන් වහන්සේ කියන එක අමුතුවෙන් කියන්නට අවශ්‍යතාවයක් නැහැ. දෙවියන් වහන්සේ යම්කිසි දඬුවමක් දෙන්නට පෙර මිනිසුන්ට කියනවා මේ වරද කරන්නට එපයි කියලා. එහෙම කියලා අහන් නැත්තම් තමයි උන්වහන්සේ දඬුවම් කරන්නේ. නෝවාගේ ජලගල්මේදී සිදුනෙත් මේ ආකාරයෙන්මයි. නෝවාගේ ජලගල්මට පෙර මිනිසුන්ට කිව්වා, මිනිසුනි මේ දේ කරන්න එපා, මේ දේ කෙරුවොතින් ඔබ විනාශ වෙනවා. සොදොන්සා ගොමෝරාව ගත්තාම සොදොන්සා ගොමෝරාවේ අය සමලිංගිකව හැසිරීම නිසා දෙවියන් වහන්සේ උන්ට නොයෙක් නොයෙක් ආකාරයෙන් ඔවුන්ට කිව්වා මේ දේ වැරදි කරන්න එපයි කියලා. නමුත් ඉතින් මිනිස්සු ඇහුවේ නැහැ. අවසානයේදී මොකද වුනේ? ගෙන්දගම් වර්ෂාවකින් ගිනි වර්ෂාවකින් සොදොස්සා ගොමෝරා විනාශ කරා. නෝවාගේ ජලගල්මේදී සිදුනෙත් ඒ ආකාරයෙන්මයි. මිනිස්සු ඇහුවේ නැහැ. නමුත් දවස් 40ක් රාත්‍රී 40ක් ගෙදිගට වර්ෂාව ඇස්සා. දවස් 150ක් ජලගල්ම පැවතුණා. 8 දිනක් හැරෙන්නට ඒ සෑම කෙනෙකු විනාශ වුණා. නද දේවචනයේ තුල ජෝනාගේ දිවස්පුසාදිවරයාගේ පොතෙන් උපුටා ගන්නා ලද කොටස ඊට වඩා වෙනස් දෙයක් ප්‍රකාශ කරනවා. ජෝනා මිනිසුන්ට ගිහිල්ලා කිව්වා දවස් 40කින් විනාශ වෙනවා, ඒ නිසා සිත්තරවා ගන්නට කියලා. අන්න එවිට රජුරුවන්ගේ පටන් සියලු දෙනාම දල රෙදි පොරවාගෙන අලුත් අවරාගෙන පශ්චත්තාප වුණා. එහෙමනම් අද දවසේදී මේ චතාරිය කාලයේදී අපේ තිල්ලන්නේ ඔන්න ඔය ටිකයි. මොකද ඉදිරියේ තිබෙන්නේ මහා විනාශකාරී කාල පරිච්ඡේදයක් කියන එක පුන පුනා කියන්නේ ඔබව සූදානම් කරන්නට ඕන නිසායි. අපි හිතනවට වඩා භයානක දේවල් සිදුවෙන්න තිබෙන කාල පරිච්ඡේදයකටයි අපි අවතීර්ණ වෙලා තිබෙන්නේ. අපි කවුරුත් හිතුවේ නැහැනේ පාස්කු ඉරුදෙන ප්‍රහාරය, කවුරුත් හිතුවේ නැහැනේ සුනාමියක් එයි කියලා. ඒත් ඊට වඩා දෙයක් අපිට අපේ ජීවිතවලට අත්දකින්නට සිදුවෙන කාල පරිච්ඡේදයකට පැමිණ තිබෙන්නේ. විශේෂයෙන්ම ආර්ථික පැත්තෙන් ගත්තාම කොයි මොහොතේ අපිට ගොඩාක් දුක් විඳින්නට වෙයිද ආර්ථික පැත්තෙන්. ඒ වගේම සමහර වෙලාවට ස්වභාවික සම්පත් නැති වී යාම තුළ, ඒ වගේම භූමිකම්පාවන් වගේ දේවල්, එහෙම නැත්නම් ගම් වතුර වගේ දේවල් වලට අපිට මුහුණ පාන්නට සිදුවෙන කාල පරිච්ඡේදයක අපි ජීවත් වෙන්නේ. හැබැයි එක දෙයක් පැහැදිලි, අර ජේසු කියන දේ අපි කෙරුවොතින්ද ජෝනා කියපු දේ මිනිස්සු ඇහුවා, ඒ නිසාම උන්වහන්සේ කරන්න ගිය ඒ දඬුවමින් නිදහස් කළා. එමුනා අපිත් දෙවියන් වහන්සේට වැඩි වැඩි ලඟ වෙනකොට, අපි ගෙවල්වල අපි ආක්ෂා කරනකොට අපේ ප්‍රශ්නවලට පිළිතුරක් අන්න එතන තියෙන ප්‍රේමන්ත සහෝදර සහෝදරිය නිසා දිනපතා පූජාවට සහභාගී වෙන වගේම ගෙවල්වල ආක්ෂා කරන්න, අද ගෙවල්වල ආක්ෂා නොකරන කම නිසා තමයි ප්‍රශ්න ගොඩාක් ඇති වෙලා තිබෙන්නේ. ඒ නිසා ප්‍රේමන්ත සහෝදර සහෝදරියනි, සැබෑ මනස්ථාපනයක් තුළ දෙපියනන් වහන්සේ වෙතට පියවර මනින්නට වරම් ඉල්ලමින් ආක්ෂාවෙන් පරිත්‍යාගයෙන් උපවාසයෙන් උන්වහන්සේ වෙත හැරී එන්නට වරම් ඉල්ලලා අපි ආක්ෂා කරමු.